අයිබෝවන් අද චමින්දට ලැබුණ ටාස්ක් එකක් තමයි ලොකු ටාස්ක් එකක් වාහනයක් විකිණීම වාහනයක් මිලදී ගැනීම කියන සුහඳ කම්බිනේෂන් එකක්. මේක ඇත්තටම සුන්දරයි. මොකද අපිත් මේක එන්ජොයි කරනවා නේද චමින්ද? වාහනයක් චෙක් කරනවා කියන එක ප්‍රොෆෙෂනල් වැඩක්. මොකද මේ වාහනයක් හැම වෙලෙම අපි බලන්නේ ගොඩාක් වෙලාවට ගොඩක් වාහන පාවිච්චි කරන අය බලන්නේ එන්ජින් එක, ගියර් බොක්ස් එක, ඒ වගේම තමයි බැටරි එක, හයිබ්‍රිඩ් බැටරි එක නේද? ඔය පැත්ත තමයි බලන්නේ. හැබැයි අපේ නොලෙජ් එකත් එක්ක අපි වාහනයක බලන්නේ ගොඩක් වෙලාවට චෙසි එක. චෙසි එක මොකද ඇක්සිඩන්ට් එකක් වුණයින් පස්සේ ඒ වාහනේ නැවත රිපෙයාර් කරලාද හරියට කරලාද චෙසි එක ඒ ස්ටෑන්ඩඩ් එකට තියනවද? මොකද මේ වාහනේ අර ගෙදරක් හදනකොට ෆවුන්ඩේෂන් එක වගේ වාහනයක චෙසි එකත් එක්ක බොඩි එක කියන එක තමයි අපි විශේෂයෙන්ම වාහනයක් මෙෂර් කරද්දී සහ වාහනයක් චෙක් කරනකොට ක්වොලිටි චෙක් කියන එකේදී අපි නිතරම මේ ගැන තමයි කතා කරේ. ඒ වගේ සුහඳ කතාවක් අද ආරම්භ කරන්න යන්නේ. චමින්දට හම්බුණා උදේ මෙන්න මේ වාහනේ ටච් රිපෝට් එක ගන්න නේද? මේ අයිතිකාර මහත්මයාව අපි කියන්න මෙතුමාගේ තමයි වාහනේ. මෙතුමා තමයි වාහනේ ගන්න යන්නේ. ඉතින් ඒ කොම්බිනේෂන් එක හරිය වැදගත් අපිට. මොකද ඒ දෙන්නම ඉන්න තැනක ගොඩාක් වෙලාවට වාහනයක් කවුරු හරි ගන්න යනකොට වාහනේ චෙක් කරන්න කැමති වීම තුලින්ම ගොඩාක් වෙලාවට එනවා මේක ජෙන්වින් කියලා ෆීලිං එක. ඇත්තටම ඇවිල්ලා මොකද මේ වාහනේ බලනකොටම ෆිසිකල් බලද්දී මට තේරුණා මේකේ ඇක්සිඩන්ට් වෙලා නැහැ, කිසිම ගැටලුවක් නැහැ කියලා. ඒක අපි රිපෝට් එකමුත් බලමු. ඔව් අපි දැන් මේන්ලි අපි අපේ ටච් රිපෝට් එකක් අපි ගත්තා. ගත්තාම මේ තියෙන අපි ගත්ත ටච් රිපෝට් එක මේකේ තියෙන මේ පොයින්ට්ස් වලින් 99%ක්ම ඕකේ. එහෙම ඉෂුව එකක් නැහැ. ඇත්තටම මේ වෙහිකල් එකේ චැසි ෆ්‍රේම් එකේ. ඔව් ෆ්‍රේම් එකේ ඉෂුව එකක් නැහැ. ඊට පස්සේ ඊට අමතරව අපි ගත්තා මේ එන්ජින් ස්කෑන් රිපෝට් එකක්. ඒකෙත් කිසිම ෆෝල්ට් එකක් නැහැ. ඒකට අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ වාහනේ මේ මහත්මයාට මිලදී ගන්න කියලා. අපි මේ මාත්‍ර ගැන කියන්න දෙයක් තියෙනවා. ඇයි ඔබතුමා මෙතනට එන්න හිතුවේ? ඇත්තටම මම දැක්කා මේ ඔබතුමියගේ YouTube channel එක. එතනින් මම තීරණය කරා මම වාහනයක් ගන්න බල ඉන්නකොට මම මෙතනට දාලා තමයි කවදාරි ගත්තොත් ඩිසයිඩ් කරලා වාහනේ ගන්න කියලා. ඉතින් ඒ වගේම මම මෙතනට අරගෙන ආවා. මම මේක මිස්ටර් දර්ශනකින් ඇහුවා මේ මම මෙතනට යනවා කැමතිද කියලා එකින්ම කිව්වා. ඔබතුමා කැමති දැනකට මම එන්නම් කියලා. ඉතින් මෙතනට ආවා. ඇත්තෙන්ම මට සතුටුයි. ඔව් ඇත්තටම දැන් මම සැටිස්ෆයි මේක මිලදී ගන්නකොට ඔළුවේ කැක්කුමක් නැහැ. මොකද ඇත්තටම මේ අපි වාහනයක් මිලදී ගන්නවා කියන්නේ පොඩි ගානකට නෙමෙයි ගන්නෙ. ඉතින් ඒ ගන්න ගානට වටිනාකමක් දෙන්න ඕනේ. ඔබතුමාට මොකද හිතුනේ මේ මෙතුමා කියද්දි ටච් රිපෝට් එකක් ගන්න ඕනේ කියලා? මටත් ඇත්තටම ඒ කියන්නේ මේකට මාර සතුටක් තියෙන්නේ. ඒ කියන්නේ මට කොන්ෆිඩන්ස් එක කියන්නේ මගේ හිතට සතුටක් තියෙනවා. මම හොඳ වාහනයක් මිස චන්දනට මම දුන්නා කියන එක. ඔව් ඇත්තටම. එතකොට ඔබතුමා ගන්නකොට මේ වාහනේ එහෙම මෙෂර් කරලා බලලා එහෙම මෙෂර් කරලා තිබුණේ නැහැ. ඔව්. ඒ කියන්නේ හැබැයි මට සතුටුයි. ඒ කියන්නේ මම අරගෙන තියෙන්නේ හොඳ වෙහිකල් එකක් කියලා මේ ටච් රිපෝට් එකෙන්. එතකොට ඇත්තටම ගොඩාක් වෙලාවට ඔබතුමාට තේරෙනවා ඇති දැන් ඔබතුමා පරිහරණය කරපු කාල සීමාව තුළදී මේ වාහනේ බේස් එකට අපි කියන ස්ට්‍රක්චර් එකට කියලා. ඒකට හානියක් වෙලා නැහැ කියන එකනේ මේකෙන් අපි ඔප්පු කරලත් පෙන්නන්නේ. එතකොට යම් ගැටලුවක් තිබුණා නම් ඇත්තටම අපිට ඒක නිවැරදි කරන්නත් පුළුවන්. එහෙම ගැටලුවක් නෙමෙයි මේ වාහන අපි මේක. ඒ කියන්නේ දැන් මේක මම පාවිච්චි කරපු කාල සීමාව 2019 ඉඳන් මම පාවිච්චි කරලා තියෙනවා. දැන් මේ 2023. එතකොට මම පාවිච්චි කරපු කාල සීමාවේ මේකට කිසිම ඇක්සිඩන්ට් එකක් වෙලා නැති නිසා තමයි මම කොන්ෆිඩන්ස් කිව්වේ මේක චෙක් කරන්න කියලා. එතකොට දැන් මට අද ඒක ඔප්පුණා කලින් කියන්නේ ප්‍රීවියස් ඕන මට කලින් පාවිච්චි කරපු ඕනගේ අතිනුත් මේක ඇක්සිඩන්ට් එකක් වෙලා නැහැ කියන එක. බොඩි ස්ට්‍රක්චර් එකට හානියක් වෙලා නැහැ කියන එක. ඔව් මම ඇත්තටම එක්ස්ප්ලেইন කරා මේ දෙපළටම එන්ජින් එකක්, ගියර් බොක්ස් එකක්, බැටරි එකක් කියන්නේ අපිට යම් මුදලක් නියම කරන්න පුළුවන්. වාහනේ වටිනාකමෙන් ලොකුම මුදල යන්නේ වාහනේ ස්ට්‍රක්චර් එකට, බොඩි එකට. මොකද එන්ජින් රිපෙයාර් එකක් කරන්න අපිට ලක්ෂ 5ක් 6ක් යනකොට පුළුවන්. හැබැයි බොඩි රිපෙයාර් එකක් කරන්න අපිට ලක්ෂ 5කින් බෑ. ඉතින් අපිත් ඒකයි කා චෙක් කියන concept එක අපි ඔන්න drastically වෙනස් කරා physical බලන්න නැතුව report එකකට. ඉතින් මෙතුමලා දෙන්න සාක්ෂි සර්ගේ ආරක මෙතුමා ගන්නේ විකුණුවාට අද ඉඳලා ගන්න මේ වාහනේ මං හිතනවා ඔබතුමාට ජීවිතේ බය නැතුව පාරේ යන්න පුළුවන් කියලා. ඉතින් බොහොම ස්තුතියි. ගොඩක් සතුටුයි. බොහොම ස්තුතියි. මේක ඉදිරියට වාහන ගන්න ඔබ සඳහා